මම වීඩියෝ එක මුලදීම ප්‍රශ්නයක් අහලා මේ වීඩියෝ එක පටන් ගන්න. ඒ තමයි ඔයාලා එක YouTube channel එකකට වඩා වැඩිපුර channel කීපයක් කරන් යනවද? එහෙම නැත්නම් ඒ වගේම ඔයා වෙන අයගේ YouTube channel manage කරන කෙනෙක්ද? ඒ වගේම ඔයාට idea එකක් තියෙනවද ඉස්සරහට future එකේදී දැන් තියෙන YouTube channel එකට අමතරව තව YouTube channel හදන්න? ඉතින් මේ එක කාරණාවකට හරි ඔයා ඇතුළත් නම් මේ තුනෙන් ඔයා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඕනේ. මොකද එහෙම නැත්නම් ඔයාලට විශාල ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් මේ කාරණාව නොදැන ඔයාගේ YouTube journey එක අරන් ගියොත්. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ YouTube ගැන A to Z ඉගෙන ගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් උෂාන් ප්‍රෝ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ බෙල් icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඒ වගේම කියන්න තියෙන වැදගත් කාරණාවක් තමයි මම විවිධාකාරයේ සර්විසස් ලබා දෙනවා YouTube කියා දෙනවා YouTube channel check කරලා දෙනවා ඒ වගේ දේවල්. ඒනොට මම විතරයි මගේ සර්විස් එක දෙන්නේ. මං කියන්නේ මම වෙන පිරිස් යොදවලා මේ දේ කරන්න. ඒක නිසා මාව රිප්‍රසන්ට් කරලා වෙන කවුරු හරි කෙනෙක් YouTube කරනවා නම් කියා දෙන වැඩක් කරනවා නම් මේ කියන්නේ මගේ නම පාවිච්චි කරලා කාටවත් රැවටෙන්න එපා. මගේ සර්විසස් ලබා දෙන්නේ මං විතරමයි. මමමයි කතා කරන්නේ. මම තමයි මේ දේවල් කරන්නේ. ඒක නිසා මගේ නම යූස් කරලා වෙන කෙනෙක් ඒ කියන්නේ මට එහෙම ආරංචි ආවා. එහෙම පිරිස් වලට රැවටෙන්න එපා. ඒක අනිවාර්යෙන් කියන්න ඕනේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. දැන් මම කෙලින්ම මේ පොයින්ට් එකටම කතා කරන්නම්. ඒ තමයි ඔයා දැන් හිතන්න channel එකක් තියෙනවා. ඔයා තව channel කීපයක්මයි. කියන්නේ multiple YouTube channel හදනවා ඒ email එකටම. ඒ channel එක තියෙන email එකටම තව අපිට පුළුවන් YouTube channel හදන්න. මම ඒ කියන්නේ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකට අපි හදනවා කියලා හිතන්න තව YouTube channel එකක් හදනවා. දැන් අපේ main channel එකක් තියෙනවා ඒ email එකටම තව YouTube channel එකකුත් හදලා තියෙනවා ඒ email එකටම. දැන් මේ එක YouTube channel එකකට හරි ප්‍රශ්නයක් වුණොත් ඒක හරියට community guideline violation එකක් ඇවිල්ලා ලොකු ප්‍රශ්නයක් ඇවිල්ලා එක YouTube channel එකක් YouTube එකෙන් අයින් කරා කියලා හිතන්න. එහෙම අයින් කරොත් මොකද්ද සිද්ධ වෙන්නේ? එහෙම අයින් කරොත් ඔයාගේ තියෙන අනිත් YouTube channel එකටත් විශාල බලපෑමක් මේක සිද්ධ වෙනවා. ගොඩක් වෙලාවට ඔයාගේ අනිත් YouTube channel එකත් YouTube එකෙන් අයින් කරලා දානවා. terminate කරලා දානවා. ඒකට YouTube channel දෙකම ආට නැහැ. හරිද? ඉතින් මේ වගේ ප්‍රශ්න වෙනකොට YouTube channel පහක් තියෙනම් එකම email එකට හදපුව පහම වුණත් අයින් වෙන්න පුළුවන්. අයින් වුණ නැති වුණත් අනිත් YouTube channel කියන්නේ main එක අයින් වෙනවා කොහොමද terminate වෙන්නේ? එතනදී ප්‍රශ්නේ ඇති වුණ YouTube channel එක කොහොමද terminate වෙලා අයින් වෙලා යනවා? අනිත් channel වල ගොඩක් වෙලාට අයින් වෙලා යනවා. හදිස්සියවත් අයින් වෙන්නේ නැතුව ඒ channel වලට ලොකු බලපෑමක් ඇතුව තියෙන්නත් පුළුවන් කලාතුරකින්. ඒක නිසා ඒ ගැන අවබෝධයක් තියාගන්න. ඒක නිසා කියන්න තියෙන වැදගත්ම දේ තමයි channel කරන් යනකොට තමන්ගේම original content upload කරලා YouTube channel කරන්න. වෙන අයගේ content upload කරලා නිකන් ප්‍රශ්න ඇති කරගන්න එපා. ඒ වගේම community guideline violation ගැන හොඳ අවබෝධයකින් YouTube channel කරන්න. මම කලින් වීඩියෝ එකකදී ගැන හොඳට පැහැදිලි කරා. ඒ වගේම YouTube එකේ terms of service ගැන හොඳ අවබෝධයකින් YouTube channel එකක් කරන් යන්න. මේ කියන කාරණා දෙක violate වුණාම තමයි YouTube එකෙන් ගොඩක් වෙලාට YouTube channel එකක් terminate කරලා ඒ කියන්නේ අයින් කරලා දාන්නේ. දැන් මේකෙන් අපිට ඉගෙන ගන්න තියෙන දේ මොකද්ද? තව කාරණාවක් තියෙනවා YouTube channel මම ඔය දැන් කිව්වා ඊළඟට manage channel manage කරන කෙනෙක්ට සා දේවල් තියෙනවා. දැන් මෙහෙමයි. දැන් මේකේ ඉගෙන ගන්න තියෙන කාරණාව තමයි ඔයාලා YouTube channel එකක් කරන් යනකොට තව channel එකක් හදනවා නම් වෙන email එකකට channel එකක් හැදුවොත් ඔයාට අර කියන බලපෑම ගොඩක් අඩුයි. හැබැයි දැන් මගේ තියෙනවා එකම email එකට channel කීපයක්. ඒක මෙහෙමයි. Tamanට trust එකක් තියෙන තමන්ගේ videos වල quality එක content quality එක සහ ඒ හැම දෙයක්ම පිට කෙනෙක්ගේ content නෙමෙයි කියලා Tamanට ඒ channel 100ක් වුණත් එකම email එකට හදලා ඒක continue කරන් යන්න පුළුවන්. ඒක තමන් දන්නේ. තමන් කොහෙන්ද මේ clips ගන්නෙ තමන්ගේම තමන් මූණ පෙන්ලා කරන channel ද මොන වගේ දෙයක්ද කියලා ඒ අනුව තමයි මේ decision එක ගන්න ඕනේ. ඔයාට බයක් තියෙනම් අනිත් channel එක ගැන ඔයා අනිවාර්යෙන් ඒ future එකේදී හදන්න තියෙන channel එක හදන්න ඕනේ වෙන email එකකට. ඒක නිසා ඒක හොඳට හිතේ තියාගන්න. අනිත් දේ තමයි මේ ළඟදී මම YouTube එකත් එක්ක live chat එකක් දැම්මා. එතනදී මම ඇහුවා දැන් මම ගොඩක් channel YouTube channel manage කරනවා. manage කරනකොට දැන් මම ඇහුවා මේ manage කරන YouTube channel එකකට හදිසියව ප්‍රශ්නයක් ආවොත් හිතන්න manage කරන channel එක terminate වුණා කියලා. එහෙම වුණොත් එහෙම දැන් manage කරන්නත් අපිට දෙන්න පුළුවන්. ඒ කියන්නේ manager permission එක ගන්නකොටත් අපිට අපේ email address එකට තමයි මේ permission එක හැදෙන්නේ. ඒකට අපේ main channel එක තියෙනවා, තව channel කීපයක් තියෙනවා, සමහරට manage කරන channel තියෙනවා. මේ ඔක්කොම එකට අපිට පෙන්නන්නේ. එතකොට දැන් manage කරන channel එක terminate වුණොත් මොකක්ද සිද්ධ වෙන්නේ? ඒකේ බලපෑමත් ඇත්තටම අපේ YouTube channel එකට තියෙනවා. ලොකු බලපෑමක් තියෙනවා.
ඒ වගේම අපිට අලුතෙන් YouTube channel manage කරන්න තියෙන හැකියාවක් නැති වෙන්න පුළුවන්. ඒක නිසා YouTube channel manage කරනවා ඒ දේ කරනවා නම් ඒකත් ඔයා වෙනම ඒකට වෙන email එකක් තියාගෙන ඒකට ඒ access හදාගන්න. ඔයාගේ තියෙන YouTube channel තියෙන emails වලටම channel manager permission එක දෙන්න එපා. ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේම මට අමතක වෙච්ච දෙයක් තියෙනවා. අර අපි අපේ channel එක terminate වුණොත් අපේම IT තියෙන channel එක terminate වුණොත් එහෙම ඔයාට තව YouTube channel හදන්නත් බෑ. ඒ වගේම ඔයාට තියෙන අර manage කරන්න තියෙන permission තිබ්බ channel වලට manage කරන්න හැකියාවක් නැහැ. ඒ ඔක්කොම ටික අයින් වෙලා යනවා. ඒක කියන්න ඕනේ ඒක මුලට අයිති වෙන්න ඕනේ කාරණාවක්. දැන් අපි summary එකක් විතර ගත්තොත් ඒක නිසා YouTube channel එකක් තමන්ගේ IT තියෙන channel එක terminate වුණොත් අනිත් channel වලට මේ බලපෑම සිද්ධ වෙනවා. ඊට පස්සේ තමයි manage කරන channel එකකට බලපෑමක් සිද්ධ වුණා තමන්ගේ channel එකට බලපෑමක් සිද්ධ වෙනවා. ඒකත් එක්ක දැන් specific bonus point එක මෙච්චරලා වීඩියෝ එක බලපු කෙනාට වැදගත්ම කාරණාව මම කියන්න. ඒ තමයි තමන්ට monetize තියෙන. තමයි YouTube partner program එකේ ඉන්නවනම් තමන්ගේ channel එක terminate වෙලා ගියොත් එහෙම මොකද සිද්ධ වෙන්නේ? තමන් YouTube partner program එකෙන් YouTube එක අයින් කරලා දානවා තමන්ව. අපේ channel අයින් කරලා දානවා. එහෙම අයින් කරාට පස්සේ මොකද සිද්ධ වෙන්නේ? මේ වෙනකන් හිතන්න ඩොලර් 200ක් විතර එකතු වෙලා තියෙනවා කියලා. channel එකේ මාසේ ඩොලර් 200 එකතු වෙලා තියෙනවා. හැබැයි channel එක YouTube එකෙන් terminate කළා. එතකොට මොකද සිද්ධ වෙන්නේ? අර සල්ලි ටික hold කරනවා, withhold කරනවා YouTube එකෙන්. ඒ වගේම ඒ සල්ලි ටික ඒ advertise companies වලට ආය ලබා දීමේ හැකියාවත් YouTube සතුව තියෙනවා. ඒ හැකියාව. ඒක නිසා ඒ සල්ලි ගැනත් ඔයාලට තියෙන කියන්නේ බලාපොරොත්තුවක් තියෙන එතනත් ලොකු ප්‍රශ්නයක් මතු වෙනවා. channel එක terminate වුණොත් ඔයාට mail එකක් එනවා ඒ අදාළ channel එක තියෙන mail එකට. ඊට පස්සේ ඒකේ තියෙන appeal process එකක්. ඔයාට පුළුවන් appeal එකක් දාන්න. appeal එක දාලා ඔයාට channel එක හම්බුනොත් ඔයාට YouTube studio එකට access හම්බ වෙනවා. reject වුණොත් YouTube studio එකට access නැති වෙනවා. termination rule එක විතරක් ඔයාට කියවන්න ඒ වගේ දේවල් විතරක් appear වෙනවා studio එකේ. ඒක නිසා appeal එකක් දැමීමේ හැකියාව තියෙනවා. හැබැයි තමන් දන්නවා තමන්ගේ හිත දන්නවා තමන්ට appeal එක accept වෙයිද තමන්ගේ appeal එක reject වෙයිද කියලා. මොකද තමන් දැම්ම content ගැන තමන් දන්න නිසා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා YouTube කරන හැමෝටම. ඒක නිසා තමන් දන්නවනේ තමන්ගේ quality එක channel එකක් කරන. ඒ අනුව තමන් තීරණය කරන්න වෙන mail එකකට අලුත් channel එකක් හදනවද තියෙන mail එකටම හදනවද ඒ වගේම channel manage කරනකොට තමන්ට විශ්වාසයි නේ channel වල quality එක තමන්ගේ channel තියෙන mail වලටම set කරගත්තර ගමක් නැහැ. quality එක ගැන තමන් trust එකක් නැත්තම් ප්‍රශ්නයක් මතුවෙන්න ඉඩ තියෙන. අනිවාර්යයෙන්ම ඒක safety එකට හොඳයි අලුත් email එකකට ඒ manager permission හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා අලුත් YouTubers ලට සහ මේ වෙනකොට හොඳ journey එකේ මට්ටමක ඉන්න YouTubers ලට. බොහොම ස්තුතියි මගොඩත් එක්ක එකතු වුණාට.